අපි අද කතා කරමු ඩිප්‍රෙෂන් එහෙම නැත්නම් විෂාදය ගැන අපි කතා කරමු. මූඩ් ඩිසෝඩර්ස් කියන ගැටේ තමයි අපිට ප්‍රධාන වශයෙන් මේ ඩිප්‍රෙෂන් එහෙම නැත්නම් විෂාදය කියන එක හම්බෙන්නේ. එතකොට අපි විෂාදය කියන රෝගයේ රෝග ලක්ෂණ ගැන කතා කරන්න කලින් දැන් අපි විෂාදය තියෙන රෝගියෙක් අපි ළඟට ආවොත් අපි කොහොමද ඒ රෝගියාව ප්‍රධාන වශයෙන් ඩයග්නෝසිස් එකක් අපි කියන්නේ කොහොමද කියන එක ගැන ඉස්සෙල්ලාම කතා කරමු. හරිද? එතකොට डिप्रेशन पेशेंट के गत्तो मैं आप डायग्नोसिस से किया अभी इसलम किया डायग्नोसिस से कोडस देखकर बेदना एक डायग्नोसिस प्रधान से मार्ग देखा थी ना ये तो मई डिप्रेसिव एपिसोड देखा नहीं कक डिप्रेसिव एपिसोड देखा एपिसोड अनित्य का तो मई रिकरंट रिकरंट डिप्रेसिव डिसऑर्डर හරිද? මේ වගේ විදි දෙකකට බෙදෙනවා. එකක් තමයි ડિප්‍රෙසිව් ડિසෝඩර්, අනෙත් එක රිකරන් ડિප්‍රෙසිව් ડિසෝඩර්. හරිද? එතකොට මේ ડિප්‍රෙසිව් ડિසෝඩර් සහ රිකරන් ડિප්‍රෙසිව් ડિසෝඩර් කියන එකේ ප්‍රධානම වෙනස තමයි ડિප්‍රෙසිව් ડિසෝඩර් කියලා කියන්නේ ෆස්ට් එපිසෝඩ් එක. ඒ ડિප්‍රෙෂන් එක වල පළවෙනි එපිසෝඩ් එක. මීට කලින් එයාට ડિප්‍රෙෂන් එපිසෝඩ් එකක් තිබිලා නැහැ. රිකරන් ડિප්‍රෙසිව් ડિසෝඩර් කියලා කියන්නේ මෝ දෑන් 1 එපිසෝඩ්. मोर दैन वन एपिसोड इकड़ा वेपूर एपिसोड तीन इकड़की रिकरेंट डिप्रेसिव डिसऑर्डर सरलो डिप्रेसिव डिसऑर्डर रिकरेंट डिप्रेसिव डिसऑर्डर की विधि देखें ईट पे मेक डिप्रेसिव डिसऑर्डर अकना रिकरेंट डिप्रेसिव डिसऑर्डर अकना अभी प्रधान तुनक विधान सिवियरिटी अनुदान सिवियरिटी सर सिवियरिटी अनुस्तुना विधान एक माइल्ड माइल्ड देख मॉडरेट तुन सिवियर सरल मे विधिट अभी सिवियरिटी का अनुस्तुन बेदना इतना अभी पेशेंट की पलवीन एपिसोड फर्स्ट एपिसोड दीनि डिप्रेशन में अभी इस डिप्रेशन की डायग्नोज कर डिप्रेशन की डायग्नोज कर क्राइटेरिया का कथा करमु इतकाल मैं डिप्रेशन के डायग्नोज कर पेशेंट की आप इसलम की आने मैं डिप्रेसिव एपिसोड रिकरेंट डिप्रेसिव एपिसोड डिप्रेसिव एपिसोड फर्स्ट एपिसोड क्या फर्स्ट एपिसोड डिप्रेसिव डिसऑर्डर एपिसोड मैं आठ मोर दैन वन एपिसोड रिकरेंट डिप्रेसिव डिसऑर्डर इतना सिवियरिटी का बला माइल्ड टू मॉडरेट माइल्ड मॉडरेट सिवियर दें सिवियरिटी का भी इन पास अभी आना आईसीडी क्राइटेरिया आईसीडी टेन क्राइटेरिया कहूँ मैं डिप्रेशन की डायग्नोस कराने के बल हर इतकोट अभी आना आईसीडी क्राइटेरिया इकट्ठे क्राइटेरिया के प्रधान से सिम्टम्स को देखना मेजर क्राइटेरिया सह माइनर क्राइटेरिया हर इधर मेजर क्राइटेरिया प्रधान वाशन तुनक माइनर क्राइटेरिया दीना प्रधान वाशन हायक अभी इस सब कथा कर मेजर क्राइटेरिया स्टिकर मेजर क्राइटेरिया हर मेजर क्राइटेरिया वाले पलवीन कथम लो मूड हर लो मूड लो मूड के लिए सरल पेशेंट प्रसंट सैडनेस दुख की मैं प्रसंट मैं दुख के कदम इतने दुख की मेनली अभी बलाकंडे वर्टिकल ब्रोस हर वर्टिकल फॉरवर्डिंग ऑफ ब्रोस इट पास कटगत पास कटे को डाउनवर्ड गील तीन डाउनवर्ड गील तीन कटे मे ऐंगल्स पर्सेंट लो मूड सरल यागे मूड लो कम पल विवन बिल्ला लॉस ऑफ प्रेशर कद लॉस ऑफ प्रेशर लॉस ऑफ प्रेशर गील मेन मे प्रेशर यानी सतुट किसीम देखिए यहाँ लोग सतुक लगे किसीम देखिए यहाँ विनोद सतुकना लॉस ऑफ प्रेशर के लगे अर्द एक दीवनी इत पास आप तुम्हें नहीं लॉस ऑफ एनर्जी अरे लॉस ऑफ एनर्जी इतकोट लो मूड लॉस लॉस ऑफ प्रेशर लॉस ऑफ एनर्जी एनर्जी के आठ शक्ति आगे तो मैं लॉस ऑफ एनर्जी के सहाय प्रधान देता फैटिकबिलिटी
फैटिक या फैटिकबिलिटी कामान्य मेट वैडा कर दिए फैटिकबिलिटी मेट हिमी मेट रेस्ट फैटिकबिलिटी कमें प्रधानमंत्री मेजर क्राइटेरिया अटिक मूद लो मूड लो एनर्जी लॉस ऑफ प्रेशर अरे लॉस ऑफ एनर्जी लॉस ऑफ प्रेशर लो मूड लो मूड के लिए पेशेंट सैडनेस दुख मूना तीन वर्टिकल फॉलोइंग ऑफ ब्रोस इट पास ऐंगल ऑफ माउथ से डाउनवर्ड डीविएशन एक इतने लॉस ऑफ प्रेशर की लगे सतुड़े मनोहारी सतुड़ीतना सतुड़ी सतुड़े लॉस ऑफ एनर्जी लॉस ऑफ एनर्जी सहमट आड़े फैटिकबिलिटी इक मेजर क्राइटेरिया इतने पास अभी माइनर क्राइटेरिया माइनर क्राइटेरिया की माइनर क्राइटेरिया हाई माइनर क्राइटेरिया हाई पलवी वीला अटेंशन ने कहीं कंसंट्रेशन ने कहीं अड़ने का अरे कंसंट्रेशन ने का कंसंट्रेशन ने का अड़ने का अटेंशन है कंसंट्रेशन ने का अड़ने का तुम्हें पलवे नहीं मिलती देवन ने का सेल्फ एस्टीम ने का सेल्फ एस्टीम के लगे अनुभव दे सेल्फ एस्टीम के लगे अन्य सेल्फ वैलिडेशन ने क्योंकि अन्य सारा लोग मगीना ना ये आटा तमंग गया तीन कुछ तमंग वैल्यूबल लगे ला यार तो दरने के तमें मैं सेल्फ एस्टीम में क्या लगे लेकिन मम वैदगत मनुष्य मे लोग मौका वैदगत कम तीन के ना धरने के तमें सेल्फ एस्टीम के पुअ सेल्फ एस्टीम के लगे एक लोगों के किसी मटे नगम नदी के निकल तमें सेल्फ एस्टीम के लगे अरे तुम्हें तुम्हें गिल्टी ऐडियास ऐडियास ऑफ गिल्टी क्या तमंग वरदगारी के लिए संहार कर्पम नती देख त्या वरदगारी के हंगीमें तमंग वरदारी तमंग वरदारी दडुअम सुधुस वरदकारी स्वभाव क्या देना अरे पशु तवीमको वरदकारी स्वभाव क्या गिल्टी के लिए इत वे स्पेसिमिस्टिक नेगेटिविटी अभी सरल नेगेटिव थॉट्स अरे मैं नेगेटिव थॉट्स की बस नेगेटिव थॉट्स प्रधान वाशे कांड तुणते ये तमाइ यागनमेन नेगेटिव थॉट्स देवनी का लोक है वर्ल्ड वर्ल्ड के लिए सरल तमंगी लोके लिए सराउंडिंग तमंगी पाउले कट्टिया फ्यूचर का संबंध नेगेटिव थॉट्स फ्यूचर के लिए अनागते अनागते आगे वैडारी करगन बेरीवे अनागते खड़ागन बेटे आगे अनागते किसी मुद्दे सार्थक करगन बेरीवे अने वगे देवाल नेगेटिव ओके फ्यूचर कथा इधर सेल्फ हार्मिंग बिहेवियर्स अश्विनी का सेल्फ हार्म अरे सेल्फ हार्म तो सेल्फ हार्मिंग बिहेवियर्स के लिए निकलोगे प्रीवियस तीनों मनोहारी सेल्फ इंफ्लिक्टेड कट इंजरीज दागे तीनों इट से आटा सुसाइड कर आइडियाज तीनों कल सुसाइडल अटेम्प्ट तीनों इतना ये वगे तीनों इतना इगे निकलोगे रिस्क का तीनों सेल्फ हार्म कर එතකොට ඒක ගැන අහන්න ඕනේ. ඒතකොට ඒ වගේ එකක් තියෙනවා නම් ඒකත් වැඩනවා මෙතනට. ඊට පස්සේ 6 වෙනි එක ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? ප්‍රධාන සොමැටික් සිම්ටම්ස්. හරි සොමැටික් සිම්ටම්ස්. දර සොමැටික් සිම්ටම්ස් වලින් ඒවා තමයි මොනවද? සොමැටික් සිම්ටම්ස් වලින් ඒවා ප්‍රධාන වශයෙන් ආපව කොටස් තුනකට බෙදෙනවා. ඒ තමයි අපි මෙතනින් දාමු. ස්ලීප්, ස්ලීප් එකේ නාවුල්. ඊට පස්සේ ඇපටයිට් එකේ නාවුල්. लिबिडो लिबिडो उन्होंने प्रधान सोमेटिक सिम्टम्स अरे यदा उन्होंने मैन उन्होंने मैन क्राइटेरिया पलवीन कंसंट्रेशन एंड अटेंशन डेफिसिट सेल्फ एस्टीम पूरे गिल्टी फीलिंग इट पास पेसिमिस्टिक आइडिया नेगेटिव थॉट्स नेगेटिव थॉट्स पास सेल्फ तमंगना नेगेटिव थॉट्स लोके नेगेटिव थॉट्स इट पास फ्यूचर के तीन नेगेटिव थॉट्स अरे थोड़ा हाथ रहा सेल्फ हार्म करने का इट सोमेटिक सिम्टम्स सोमेटिक सिम्टम्स तीन प्रधान वाशे लिबिडो लॉस ऑफ लिबिडो इट पास लेकिन लिबिडो का सामान्य अड़ने के तमें समारकड़ इंक्रीज करना बोलवा हेपेटाइट का सामान्य अड़ने के लिए एटिपिकल कंडीशन हेपेटाइट का वैडी करना बोलवा स्लीप का सामान्य रिड्यूस होना क्या स्लीप डिस्टर्बेंस है समारकड़ स्लीप वैडी करना बोलवा मेनली सिम्टम्स क्राइटेरिया वाले तीन एट अभी बलमु क्राइटेरिया वाले कोहमद अभी
පේෂන්ට ඩිප්‍රෙෂන් විෂාදය තියෙනවද නැද්ද කියලා අපි ඩයග්නෝස් කරන්න. හරි අපි කතා කරා දැන් ඔය කියන සිම්නොස් ටික තියෙනවා නම් එයා ඩිප්‍රෙෂන්. හරිද? එතකොට ඩිප්‍රෙෂන් කියලා ඩයග්නෝස් කරන්න අපිට ඇට්ලීස්ට් තියෙන්න ඕන දේවල් තමයි මොනවද? ඩිප්‍රෙෂන් ඩයග්නෝ ඩිප්‍රෙෂන් කියලා ඩයග්නෝස් කරන්න ඇට්ලීස්ට් අපිට තියෙන්න ඕනේ ඩයග්නොස්ටික් ක්‍රයිටේරියා එකට ලෙස. හරිද? ඩයග්නොස්ටික් ක්‍රයිටේරියා එක විදිහට තියෙන්න ඕනේ මොනවද? පළවෙනි එක ටූ මේජර් ක්‍රයිටේරියා. හරිද? ටූ මේජර් ක්‍රයිටේරියාස් තියෙන්න ඕනේ. හරි ටූ මේජර් ක්‍රයිටේරියා තියෙන්න ඕනේ. අනිත් එක ඇට්ලීස්ට් ටූ මයිනර් ක්‍රයිටේරියා තියෙන්න ඕනේ. හරි මෙහෙම තියෙනවනම් මේක අපි කියනවා මයිල්ඩ් ඩිප්‍රෙෂන් එකක් කියලා. හරිද? මයිල්ඩ් ඩිප්‍රෙෂන් එක ටූ මේජර් ක්‍රයිටේරියා එක ටූ මයිනර් ක්‍රයිටේරියා තියෙන්න ඕනේ. හරි හරි අපි එතකොට ගමු අපි කතා කරා වර්ග තුනක් මයිල්ඩ් මොඩරේට් සිවියර් නේ වර්ග තුනකට බෙදුවනේ. ඒක මයිල්ඩ් කියන්නේ මෙතන මේජ දාමු මෙතන මයින දාමු. හරිද? මයින මේජ මෙතනත් දාමු මයින මේජ. හරිද? මෙතනත් මයින ප්‍රතිමානි. මේජ මෙතන මයින මෙතන මේජ මෙතන මයින. හරිද? එතකොට ඔහොම ගත්ත අපි දන්නවා මයිල්ඩ් එන්න නම් මේජ දෙකයි මයින දෙකයි තියෙනවා. මොඩරේට් එන්න නම් මේජ දෙකයි මයින තුනක් හෝ හතරක් තියෙන්න ඕන. සිවිය කියලා කියන්නේ මේජ තුනයි මයින හතරක් හෝ හතරකට වඩා වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඔන්න ඒ විදිහට තමයි සරලවම මයිල්ඩ් සිවිය මොඩරේට් සෝරි මයිල්ඩ් ඩිප්‍රෙෂන් මොඩරේට් ඩිප්‍රෙෂන් නම් සිවිය ඩිප්‍රෙෂන් කියලා කොටස් තුනකට අපි බෙදන්නේ. හරිද? හරි. එතකොට අපි දැන් කතා කරා ඩයග්නෝසිස් එකේ විදි දෙකක්. මොනවාද? පළවෙනි එක තමයි අපි ඉස්සල්ලාම අපි දැනගන්න ඕනේ ડિප්‍රෙෂන් පේෂන් කෙනෙක් ડિප්‍රෙෂන්ද නැද්ද කියලා දැනගන්න ක්‍රයිටීරියා එක. ඒ ක්‍රයිටීරියා එකේ දිනවා මේජර් ක්‍රයිටීරියා ඇන් මයිනර් ක්‍රයිටීරියා. මේජර් ක්‍රයිටීරියා තුනයි මයිනර් ක්‍රයිටීරියා හයයි. මේජර් ක්‍රයිටීරියා දෙකේ තියෙන ලෝ මෝඩ් එක පළවෙනි එක. ලොස් ඔෆ් එනර්ජි එක දෙවෙනි එක. ලොස් ඔෆ් එනර්ජි නිසා ෆැටිගබිලිටි එකක් එනවා. අනෙක් එක ලොස් ඔෆ් self මොකද්ද? ලොස් ඔෆ් ප්‍රෙෂර්. ලොස් ඔෆ් ප්‍රෙෂර් කියලා කියන්නේ මොකද්ද? යාට කිසිම දෙයකින් සතුටක් ලැබෙන්නේ නැහැ. ලොස් ඔෆ් ප්‍රෙෂර්. ඔය තුන තමයි මේජර් ක්‍රයිටීරියා. ඊට පස්සේ මයිනර් ක්‍රයිටීරියා ගත්තාම පස්සේ ඇටෙන්ෂන් එකයි කන්සන්ට්‍රේෂන් එකයි පුව වෙන එක, self esteem එක පුව වෙන එක, guilty feeling එකක් එන එක, negative thoughts. negative thoughts වලදී අපි කිව්වා self about self world and future කියලා තුනකට බෙදුවා. ඊට පස්සේ අපි කිව්වා මොනවද? somatic symptoms. somatic symptoms වල අපි කිව්වා loss of appetite, loss of sleep and libido, loss of libido. ඊට පස්සේ somatic features වල පස්සේ අපි කිව්වා මොකද? අනිත් එක මේවා self farming ideas. self farming කලින් self farm කරගන්න උත්සාහ කරලා තියෙනවාද? ඒ වගේ කම දේවල් self farm කරගන්න. ඔය අය තමයි අනිවාර්යයෙන්ම ඔළුවේ තියෙන්න ඕනේ හොඳට. ඊට පස්සේ ඒ ටිකෙන් අපි ඇට්ලීස්ට් ටූ මේජර් ක්‍රයිටීරියා ටූ මයිනර් ක්‍රයිටීරියා තියෙනවා නම් ඩයග්නෝස් කරනවා ඩිප්‍රෙෂන් කියලා. ඒක ඩිප්‍රෙෂන් කියන්නේ මයිල්ඩ් ඩිප්‍රෙෂන් ස්ටේට් එක. මොඩරේට් කියලා කියන්නේ ටූ මේජර් 3 ටූ 4 මයිනර්. ඊට පස්සේ සිවිය කියලා කියන්නේ 3 මේජර් මෝ දැන් 4 කියන 4 ඕ මෝ දැන් 4 මයිනර්. හරි. ඊට පස්සේ අපි කියන්නේ තුන්වෙනි එක. දැන් අපි කිව්වා ඩයග්නෝසිස් එක කිව්වා. ඊට පස්සේ ඩයග්නෝසිස් එකේ සිවියරිටි එක කිව්වා. තුන්වෙනි එක තමයි අපි කියන්න ඕනේ සයිකොටික් ෆීචර්ස් ගැන. මොනවද සයිකොටික් ෆීචර්ස්? හරිද? සයිකොටික් ෆීචර්ස් ගත්තම මේකේ අපි කොටස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ විත් සයිකොටික් ෆීචර්ස් ද එහෙම නැත්නම් විතවුට් සයිකොටික් ෆීචර්ස් ද. හරිද? එතකොට විත් සයිකොටික් ෆීචර්ස් කියලා කියන්නේ මේ සයිකොටික් ෆීචර්ස් කියන එක තියෙනවා. ඒ කියන්නේ ප්‍රධාන වශයෙන් මොනවද? ඩිලූෂන්ස්. හරිද? ඩිලූෂන්ස් උයි හැලුසිනේෂන්. හරි මෙන්න මේක තමයි සරලව කියනකොට විතවුට් කියලා කියන්නේ එයාගේ සයිකොටික් ෆීචර්ස් නැහැ. එතකොට අපිට කියන්න පුළුවන් ඩයග්නෝසිස් එක විදියට
මේක ඩිප්‍රෙසිව් එපිසෝඩ් එකක්. ඒක සිවියර් ඩිප්‍රෙසිව් එපිසෝඩ් එකක් විත් සයිකොටික් ෆීචර්ස්. විත් සයිකොටික් ෆීචර්ස්. ඒ කියන්නේ patientට ඩිප්‍රෙෂන් තියෙනවා. ඩිප්‍රෙෂන් කියලා අපි ඩයග්නෝස් කරා. ඒකේ මේජර් ක්‍රයිටීරියා තුනයි මෝර් දෑන් ෆෝර් මයිනර් ක්‍රයිටීරියාස් තියෙනවා. ඒකත් එක්ක යාට සයිකොටික් ෆීචර්ස් තියෙනවා. ඩිලූෂන්ස් ඇන් හැලුසිනේෂන් තියෙනවා. එතකොට මොනවද මේ ඩිලූෂන්ස් මොනවද මේ හැලුසිනේෂන්ස්? හරිද? සාමාන්‍ය ඩිලූෂන් කියලා කියන්නේ ෆෝල්ස් පර්සෙප්ෂන් එක. හරිද? ෆෝල්ස් පර්සෙප්ෂන් එක කියලා කියන්නේ ඩිලූෂන් එකේදී අපිට දැනෙන්නේ වැරදි දෙයක්. හරිද? උදාහරණයක් විතර ගත්තොත් එහෙම හිතන්න පුළුවන් තමන්ට සාර්ථක කරන්න යන නර්ස් තමන්ට කරදර කරන්න යනවා කියලා. ඒක තරයේ තියෙන විශ්වාසය. ඒක අපි කොච්චර පැහැදිලි කරත් මෙයාට එනා හේම දෙයක් නැහැ. ඒක කියලා රෂනලයිස් කරත් කොච්චර අපි රෂනලයිස් කළා කිව්වත් එයාට පැහැදිලි කරත් එයා ඒක තේරුම් ගන්නේ නැහැ. එයා ඉන්නේ එයාගේ දැඩි විශ්වාසය. ඒක ස්ට්‍රොง බිලීව් එකක්. ඒ ස්ට්‍රොง බිලීව් එක කොච්චර අපි රෂනලයිස් කරලා ලොජිකලි එයාට කිව්වත් එයා ඒක මෙයා කරන්නේ නැහැ. ඒක තමයි ඩිලූෂන් එකක් කියලා කියන්නේ. එතකොට ඒ ඩිලූෂන්ස් ගොඩක් තියෙනවා. පර්සිකියුටිව් ඩිලූෂන්ස්, නීඩිස්ටික් ඩිලූෂන්ස්, ඊට පස්සේ ග්‍රැන්ඩිලෝස් ඩිලූෂන්, ඒ වගේ ඩිලූෂන්ස් වල ඩිලූෂන්ස් ඔෆ් ලව්, ඒ වගේ ගොඩක් ඩිලූෂන්ස් වර්ග තියෙනවා. එතකොට සාමාන්‍ය මේ ඩිප්‍රෙෂන් පේෂන් කෙනෙක්ට එන්න පුළුවන් ප්‍රධානම ඩිලූෂන්ස් වර්ග තමයි නිහිලිස්ටික් ඩිලූෂන්. නිහිලිස්ටික් ඩිලූෂන් කියලා කියන්නේ එයාට හිතනවා එයා මැරිලා. ඒ නිහිලිස්ටික් ඩිලූෂන් එකේ තියෙන අර ස්පෙක්ට්‍රම් එකේ තියෙන එක්ස්ට්‍රීමිටිස් එක්ස්ට්‍රීම් එකක් තමයි එයා මැරිලා කියලා කියන්නේ. කියන්නේ එයා හිතන්නේ මැරිලා කියලා. අපි කිව්වත් නෑ ඔයා මැරිලා නෑ, ඔයා උදේ වාඩිලා ඉන්නේ කතා කරන්නේ මාත් එක්ක, ඔයා මැරිලා නෑ කියලා. එයා පිළිගන්නේ නෑ, එයා කියන්නේ මෙයා මැරිලා කියලා. ඊට පස්සේ යාගේ ඉන්ටර්නල් ලෝගන්ස් අඩ කරන්නේ නැහැ කියලා සමහරක් කියලා හිතනවා. හරිද? කියන්නේ තමන් ශූන්‍යය කියලා සරලවම කියනවා ශූන්‍යය කියලා හිතන එක තමයි නිහිලිස්ටික් ඩිලූෂන්ස් කියලා කියන්නේ. ඊට පස්සේ ඩිලූෂන්ස් ඔෆ් ගිල්ටි. ඩිලූෂන්ස් ඔෆ් ගිල්ටි කියන එක එන්න පුළුවන්. හරිද? හරි මම ඒක මෙතන දාන්නම්. එතකොට ඩිලූෂන් හරි ඩිලූෂන්ස් එන්න පුළුවන්. ඩිලූෂන්ස් වර්ග ටික තමයි එක නිහිලිස්ටික් ඩිලූෂන් නිහිලිසම් දෙවැනි එක ගිල්ටි ඩිලූෂන්ස් ඔෆ් ගිල්ටි එන්න පුළුවන්. ඩිලූෂන්ස් ඔෆ් ගිල්ටි කියලා කියන්නේ එයා වරදකාරී කියලා හිතන. අපි කොච්චර කිව්වත් නෑ ඒ වැරද්ද ඔයාගේ දෙයක් නෙමෙයි, ඔයා වැරදිකාරී යන්ගීමක් ගන්න බෑ කියලා එයාගේ පිළිගන්නේ නැහැ. ඊට පස්සේ හයිපොකොන්ඩ්‍රියල් ඩිලූෂන්. හයිපොකොන්ඩ්‍රියල් ඩිලූෂන් හරිද? හයිපොකොන්ඩ්‍රියල් ඩිලූෂන් කියලා කියන්නේ එයා හැමතිස්සම ඉල් කියලා හිතන. මොකක් හරි ඉල්නස් එකක් එයාට තියෙනවා කියලා කියන්නේ. ගොඩක් වෙලා ප්‍රෙෂර් අරගෙන දිය වැඩි ආවරි හાર્ට් පේෂන්ලා කියන්නේ මම හાર્ට් පේෂන් කෙනෙක්, මම හાર્ට් පේෂන් කෙනෙක් කියලා හිතලා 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 එයාට දැන් ඒක ඔච්චර ගොත් වල හાર્ට් පේෂන් නැහැ කියලා මොන ඉන්වෙස්ටිගේෂන් අපි පෙන්වුවත් කරලා එයා පිළිගන්නේ නැහැ. එයා හිතන්නේ මෙයා ඉල් කියලා. හරිද? ඒක තමයි හයිපොකොන්ඩ්‍රියල් ඩිලූෂන් කියන්නේ. හරිද? ඊට පස්සේ අනිත් එක තමයි මොනවද? පර්සිකියුටිව් ඩිලූෂන්. පර්සිකියුටිව් ඩිලූෂන්. ඒත් පර්සිකියුටිව් ඩිලූෂන් කියලා කියන්නේ එයාට කවුරුරි කරදර කරන එක වද දෙන්න එනවා. ඒ වගේ හැඟීමක් කියන එක තමයි තෝට් ටැග් කියන එක තමයි පර්සිකියුටිව් ඩිලූෂන් කියන්නේ. ඒක තමයි ප්‍රධාන වශයෙන් මේ තියෙන්නේ ડિප්‍රෙෂන් එකේ එන්න බලන සයිකොටික් ෆීචර්ස්. ඊට පස්සේ අපි කතා කරන්නේ හැලුසිනේෂන් ගැන. හරිද? හැලුසිනේෂන්. හැලුසිනේෂන් එක කියලා කියන්නේ මොකද්ද? හැලුසිනේෂන් එකක් කියලා කියන්නේ සරලවම ගත්තොත් එයාට අපිට ස්පේස් එකේ පේන්නේ නැති, එහෙම නැත්නම් ඇහෙන්නේ නැති, සාමාන්‍ය කෙනෙක්ට පර්සෙප් වෙන්නේ නැති, පර්සෙප් වෙන්නේ නැති දෙයක් එයාට දැනෙනවා. නැති දෙයක් පේනවා. හරිද? එතකොට ඒක අපි වර්ග අපව බෙදනවා මොනවටද? එක ඔඩිටරි. කොමන් එක ඇවිල්ලා ඔඩිටරි හැලුසිනේෂන්. හරිද? ඊට පස්සේ ඉන්න පුළුවන් විෂුවල් හැලුසිනේෂන්. ඊට පස්සේ ඉන්න පුළුවන් ටැක්ටයිල් හැලුසිනේෂන්. ඊට පස්සේ ඉන්න පුළුවන් ඔල්ෆැක්ටරි හැලුසිනේෂන්. නේද? ඊට පස්සේ නුන ඔඩිටරි, විෂුවල්, ටැක්ටයිල්, ඔල්ෆැක්ටරි, ගස්ටේටරි. ගස්ටේටරි හරිද? ඔන්න ඔයගේ හැලුසිනේෂන්ස් එන්න පුළුවන්. හරිද? එතකොට යාර හැලුසිනේෂන් තියෙනවා නම් යාඩ නැහැ ඔඩිටරි ගත්තොත් එහෙම සෙකන්ඩ් පර්සන් ඔඩිටරි හැලුසිනේෂන් එකක්ද? ඊට පස්සේ තර්ඩ් පර්සන් එකක්ද? ඊට පස්සේ කමාන්ඩින් හැලුසිනේෂන් එකක්ද? ඒ වගේ විෂුවල් හැලුසිනේෂන් යන්න මොන වගේ දෙයක්ද වෙන්නේ? ටැක්ටයිල් හැලුසිනේෂන් යන්න කොහොමද? එතකොට ඒව බලන්න. එතකොට ඒ වගේ හැලුසිනේෂන් පීචර්ස් තියෙනවා නම් එතකොට ඒකෙදි මේ අපි කියන්නේ සයිකොටික් පීචර්ස් එයාට තියෙනවා. එතකොට අපි කියනවා සිවිය ડિප්‍රෙසිව් එපිසෝඩ් විත් සයිකොටික් ෆීචර්ස්. එහෙම නැත්නම් මොඩරේට් රිකරන්ට් ડિප්‍රෙසිව් සින්ඩ්‍රෝම් විත් සයිකොටික් ෆීචර්ස් නැත්නම් විතවුට් සයිකොටික් ෆීචර්ස්. එතකොට සාමාන්‍යයෙන් වැඩිපුරම ඉන්නේ ડિප්‍රෙෂන් එක මේ ඔඩිටරි හැලුසිනේෂන් කියන ගැල්ල. ඔඩිටරි හැලුසිනේෂන් එක ගොඩාක් වෙලාට ඉන්නේ ඇකියුස් කරන එක. හරිද? ඇකියුස් ඒ කියන්නේ බ්ලේම් කරනවා. ඒ කියන්නේ අපිට එන සවුන්ඩ් එක අපිට බ්ලේම් කරනවා. ඔබ කිසිම වැඩක් නැති අපතේ කියලා
බ්ලේම් කරනවා. ඒතකොට එහෙම කරලා කරලා අපේ මානසිකව අපි වර්තනක තමයි එතනදි කරන්නේ. හරිද? එතකොට මේ අපි මේ තෝට් මේ ඔක්කොම තෝට් නේ. එතකොට තෝට් එකක් ඒක ඩිලූෂන්ස් ඇන් ඇලුසිනේෂන් කියන එක පොත ඇහෙන පර්සෙප්ෂන් එකනේ ඇලුසිනේෂන් කියන්නේ. එතකොට ඒව ඇවිල්ලා තෝට්. හරිද? එතකොට තෝට් නිසා මේ වගේ අපි මූඩ් කන්ග්‍රුවන් තෝට්ස්. ඒ කියන්නේ මූඩ් කන්ග්‍රුවන්. මූඩ් කන්ග්‍රුවන් කියලා කියන්නේ අපි එක්ස්ප්‍රස් කරන මූඩ් එක අර කියන තෝට් එකත් එක්ක පේෂන්ට් එකේ තෝට්ස් එක්ක කම්පැටිබල්. හරිද? ඒක තමයි ප්‍රධාන වශයෙන් මේ කියන්නේ මූඩ් කන්ග්‍රුවන්ට් දෙක තෝට් එක. හරිද? ඒ ටික තමයි තියෙන්නේ මේ එතන අපි කතා කරමු. ඒක එතන පළවෙනිටම කියන්න ඕනේ අපි ඩයග්නොසිස් එක. ඊට පස්සේ කියන්න ඕනේ එකට කියන්න ඕනේ ඩයග්නොසිස් එක. දෙකට කියන්න ඕනේ සිවියරිටි එක. සිවියරිටි එක කියන්න ඕනේ. තුනට කියන්න ඕනේ මොකද්ද? සයිකොටික් ෆීචර්ස් ගැන. හරි සයිකොටික් ෆීචර්ස් ගැන. එතකොට කම්ප්ලීට්. හරිද? ඊට පස්සේ අපි ගත්තොත් අපේ මූඩ් එක කියලා. මූඩ් එක. හරිද? මොකද්ද මූඩ් එක? මේ මූඩ් එක චේන්ජ් වෙනවානේ අපි නිතර නිතර මූඩ් එක චේන්ජ් වෙනවා. හරිද? මූඩ් චේන්ජ් වෙන හේතු කියන්නේ මොන හරි දෙයක් දැන් අපේ ඉවෙන්ට් එකක් අවුල අවුල ගියොත් අපේ සිග්නිෆිකන්ට් දෙයක් වුණා තමයි මූඩ් එක චේන්ජ් වෙනවානේ. ඒකල මේ මූඩ් එක චේන්ජ් වුණා. හරිද? ඒ මූඩ් චේන්ජ් එක දීර්ඝකාලීනව තියෙන්නේ නැහනේ. සාමාන්‍ය මනුස්සයෙක් නම් මූඩ් එක චේන්ජ් වෙනාම බස් එක කාලයක් ගියාම හරිනවා. කාලයක් කියන්නේ යම් සතියක් වගේ උපරිම වගේ දේ හරි ඒක හරියනවා. එහෙම හරියන්නේ නැතුව ගොඩාක් කාලයක් ඒ මූඩ් චේන්ජ් එක තියෙනවා කියලා කියන්නේ ඒක පැතොලොජිකල් වෙනවා නේ. ඒක පැතොලොජිකල් වෙනවා. ඒතර මූඩ් චේන්ජ් එක පැතොලොජිකල්. ඒතර පැතොලොජිකල් මූඩ් චේන්ජ් එකක් බලන්න අපි ප්‍රධාන කොටස් තුනක් දෙනවා. ක්‍රයිටේරියා එකේ කොටස් තුනක් තියෙනවා. ඒ තමයි පළවෙනි එක ඉන්ටෙන්සිටි එක. හරිද? මූඩ් එකේ ඉන්ටෙන්සිටි එක. හරිද? එතකොට ඉන්ටෙන්සිටි එක කියලා කියන්නේ මොකද්ද? දැන් අපි සාමාන්‍යයෙන් කෙනෙක්ට ස්ට්‍රෙස් එකක් ආවම ඒ ස්ට්‍රෙස් එකේදී කෙනෙක්ගේ මූඩ් එක චේන්ජ් වෙන එක සාමාන්‍ය දෙයක්. හැබැයි ඒ ස්ට්‍රෙස් එකට අදාළව ඒ පුද්ගලයාගේ මූඩ් එක චේන්ජ් වෙන යම්කිසි ඉන්ටෙන්සිටි එකක් තියෙනවා නේ? එතකොට අපි හිතමු ගොඩාක් පොඩි ස්ට්‍රෙස් එකකටත් ගොඩාක් ලොකු මූඩ් චේන්ජ් එකක් වෙනවා නම් ඉන්ටෙන්සිටි එක මොකද වෙන්නේ? පැතොලොජිකල් නේ? ඉන්ටෙන්සිටි එක අවුල්නේ. එතකොට අපි ගන්නවා ඉන්ටෙන්සිටි එක බලන්න අපි ස්කෝරින් ගත්තා. එතකොට එක් ස්කෝරින් එක 1 2 3 4 5 6 7 8 9 10 කියලා බෙදුවොත්. හරිද? 10 කියලා බෙදුවොත්. ඒකේ මේ 1 2 3 කියන කොටස් ටික. 1 2 3 එන්නේ ගොඩක් වෙලාවට මයිල්ඩ්. මයිල්ඩ් ඉන්ටෙන්සිටි. 4 5 6 කියන්නේ මොඩරේට් ඉන්ටෙන්සිටි. මේ 7 8 9 10 කියලා කියන්නේ සිවිය ඉන්ටෙන්සිටි. එතකොට එයාගේ යම්කිසි ස්ට්‍රෙස් එකදී ඉන්ටෙන්සිටි එක මේ 7 8 9 10 ලෙවල් එකේ තියෙනවා නම් ඒ කියන්නේ පැතොලොජිකල් මූඩ් එක යන්නේ ගොඩක් ඉන්ටෙන්සිටි එක වැඩි එක. හරිද? එතකොට ඒක තමයි පළවෙනි එක. ඊට පස්සේ දෙවෙනි එක ඇවිල්ලා මොකද්ද? පර්සිස්ටන්ස්. පර්සිස්ටන්ස්. ඒක පර්සිස්ටන්ස් කියලා කියන්නේ දැන් කෙනෙක්ගේ මූඩ් එක චේන්ජ් වුණාම මොකක් හරි ප්‍රශ්නයක් නිසා ස්ට්‍රෙස් එකක් නිසා ඒක හරියන්න ඕනේ නේ. ඒක හරියන්න බැ කාලයත් එක. හරියන්නේ නැතුව more than 2 weeks තියෙනවා නම් මූඩ් එක sad mood එකක් නම් low mood එකක් නම් ඒක more than 2 weeks තියෙන නම් ඒකට අපි කියනවා persistent කියලා. නේ? persistent mood එකක් කියලා කියනවා. හරි? ඒක ඊට පස්සේ තුන්වෙනි එක. හරි? තුන්වෙනි එකේ තියෙන්නේ මොකද්ද? dysfunctional. හරි? ඒ dysfunctional කියලා කියන්නේ මොකද්ද? day to day functions වලට effect කරන මේ mood එක. ඒ කියන්නේ low mood එක day to day functions වලටත් effect කරනවා. ඒ day to day function වල defect එක මොන මොන අංශ වලින්ද වෙන්නේ කියලා ගත්තත් එහෙම එකක් තමයි personal care. හරි personal care. ඒතර personal care එකේදී මොනවද වෙන්නේ? personal care කියන්නේ තමන් තමන් ගැන කොච්චර care කරනවද කියන එකනේ. එතකොට ඒකෙදී feeding කෑම ගන්න එක. කෑම ගන්න එක බලන්න ඕනේ feeding. ඊට පස්සේ බලන්න ඕනේ social interaction. ඊට පස්සේ මේ ඇඳුම් නාන කරන ඒවා bathing. ඊට පස්සේ ක්ලීනින් කොහොමද එයා ඇඳුම් ක්ලීන් කරන්නේ එයා ක්ලීන් ඉන්නවද ඒක තමයි එතන වරන්නේ හරිද ඊට පස්සේ දෙවෙනි එකදී සෝෂල් ඉන්ටරැක්ෂන් සෝෂල් ඉන්ටරැක්ෂන් හරි සෝෂල් ඉන්ටරැක්ෂන් දෙවෙනි සෝෂල් ඉන්ටරැක්ෂන් කියලා කියන්නේ කොහොමද අනිත් කියන සමාජය අනිත් මිනිස්සුත් එක්ක අපි ඉන්ටරැක්ට් වෙන්නේ කියන එක ඒකට කොහොමද මේ ඉන්ටර්ෆේස් වෙන්නේ කියන එක ගොඩාක් අපි දන්නවා මේ ડિප්‍රෙෂන් තියෙන කට්ටිය සෝෂල් ඉසොලේට් වෙන්න බලන උතර ඉසොලේට් වෙන්න බලනකින් සෝෂල් ඉන්ටරැක්ෂන් එක ගුණුන් ගැඩුවේ. තුන්වෙනි එක ඇවිල්ලා ඔකියුපේෂන්.
ඔකියුපේෂන් එක. ඒක ඔකියුපේෂනල් ඩිස්ෆන්ක්ෂන් එකක් කියන්න පුළුවන්. යා රස්සාව වැඩ හරියට යඩ කරගන්න බෑ. කන්සන්ට්‍රේට් කරලා එක දිගට වැඩක් කරගන්න බෑ. ඉපිව කන්සන්ට්‍රේෂන් එක අඩු වෙනවා. ඇටෙන්ෂන් එක අඩු. ඒ නිසා එක දිගටම කරගන්න බෑ. ඊට පස්සේ ආ සෝෂල් ඉසොලේටඩ් නිසා යට ඒක වර්කින් ප්ලේස් එකේදී එයාට ඒ කට්ටියත් එක්ක මූව් වෙන්න බෑ ඒකට. එතකොට එතන ප්‍රශ්න ඇති වෙනවා. ඒ නිසා ඔකියුපේෂන් එකට ප්‍රශ්න ඇති වෙනවා. ඊයගෙම හතර ඇකඩමික් ෆන්ක්ෂන්. නේද ඇකඩමික්. ඇකඩමික් වලටත් බලපානවා. ඒ කියන්නේ ඉගෙන ගන්න අමාරුයි. ඉගෙන ගන්න දේවල් වලට කන්සන්ට්‍රේට් කරන්න බෑ, ඇටෙන්ෂන් එක තියාගන්න බෑ. අපි කිව්වා කලින් ඇටෙන්ෂන් ඇන් කන්සන්ට්‍රේෂන් ඩිෆිසිට් එකක් වෙනවා කියලා. ඒක නිසා ඇකඩමික් පර්ෆෝමන්ස් වල අවුලක් යනවා. ඕක තමයි ඩිස්ෆන්ක්ෂන් තියෙන්නේ. හරිද? එතකොට එයාගේ මූඩ් එක ලෝ මූඩ් එක, එයාගේ පර්සනල් කියා එකට, පර්සනල් කියා කියන්නේ අනාන්නේ කරන්න නැත්නම් හැටියට ඇඳුම් හොදන්නලා ඉන්න නැත්නම් පිරිසිදුව ඉන්න නැත්නම් පර්සනල් කියා කියා එයාව නිග්ලෙක්ට් කරනවා. සෙල්ෆ් නිග්ලෙක්ට්. සෙල්ෆ් නිග්ලෙක්ෂන්. එතකොට ඒ වගේ දෙයක් වුණොත් ඒකෙන් ඒගොල්ලන්ට වෙන වෙන ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඊට පස්සේ සෝෂල් ඉන්ටරැක්ෂන් එක අවුල් වෙනවා. ඔකියුපේෂනල් ෆන්ක්ෂන් එකට අවුල් වෙනවා. ඇකඩමික් ෆන්ක්ෂන් එකට අවුල් වෙනවා. ඔබ තමයි ඩිස්ෆන්ක්ෂන්. හරිද? ඔන්න ඔය කියන්නේ ක්‍රයිටීරියාගේ කොටස් තුන. ඒ කියන්නේ පැතොලොජිකල් මූඩ් එකක් තියලා බලන්නේ මූඩ් එකේ තියෙන ඉන්ටෙන්සිටි එක පළවෙනි එක, පර්සිස්ටන්ස් එක දෙවෙනි එක, ඩිස්ෆන්ක්ෂනල් වෙන එක තමයි තුන්වෙනි එක. ඉන්ටෙන්සිටි එක බලද්දී අපි සාමාන්‍යයෙන් ස්කෝරින් එකක් දෙනවා එකේ ඉඳන් 10 වෙනකන්. ඒකේ 7 8 9 10 කියන ලෙවල් එකට ගියාම ඉන්ටෙන්සිටි එක සිවිය. පර්සිස්ටන්ට් කියලා කියන්නේ ලෝ මූඩ් එකක් ඉන්න පුළුවන් ඕනම කෙනෙක්ට සෑල් සිටුේෂන් එකදී, බට් ඒක පර්සිස්ටන්ට්ලි මෝර් දැන් 2 වීක්ස් තියෙනවා කියලා. ඒ කියන්නේ ඒක පැතොලොජිකල්. ඩිස්ෆන්ක්ෂනල් කියන්නේ ගියා ලෝ මූඩ් එක නිසා යාගේ ඉගෙනීමට බාධා වෙනවනම්, එයාගේ ඔකියුපේෂන් එකට බාධා වෙනවනම්, සෝෂල් ලයිෆ් එකට බාධා වෙනවනම්, ඊට පස්සේ යාගේ පර්සනල් කෙයා එකට බාධා වෙනවනම්, ඒ වගේ ප්‍රශ්න නැණනම් ඒතරොට ඒක ඩිස්ෆන්ක්ෂනල් නේ. හරි. ඒක තමයි තියෙන්නේ. ඊට පස්සේ ડિප්‍රෙෂන් වල සිම්ටම්ස් ගත්තොත් එහෙම සිම්ටම්ස් ගැන කලින් කතා කරා. ඒ නිසා අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. සිම්ටම්ස් ගැන අපි කතා කරා. ඒ සිම්ටම්ස් ප්‍රධාන වශයෙන් අපිට බෙදන්න පුළුවන් කාණ්ඩ හතරකට. ඒ තමයි කොග්නිටිව් කියලා බෙදන්න පුළුවන්. හරිද? දෙවෙනි එක ඇවිල්ලා ඉමෝෂනල් ඉමෝෂන්ස්. ඊට පස්සේ බිහේවියර්ස් බිහේවියරල් සිම්ටම්ස්. ඊට පස්සේ හතර මොටිවේෂනල් පහ සෙමටික්. හරි. තර මේ ටික මතම අපි ක්‍රයිටීරියා එක ඇතුළත් කතා කරේ. හරිද? ක්‍රයිටීරියා එක ඇතුළත් මේ කාරණේට දාන්න පුළුවන්. හරිද? ඉමෝෂන්ස් ගත්තයින් පස්සේ ආයෙත් අර ගිල්ටි ෆීලිං ආරව මේවා. ඒගොල්ලොන්ට මේ මොටිවේෂන් එකක් නැහැ. එයාගේ මේ ෆියුචර් ගැන එයාට කිසිම මොටිවේෂන් එකක් නැහැ. එතකොට එතනදි මොටිවේෂන් එක යවුල් බිහේවියර් ගත්තම සෝෂල් ඉසොලේෂන් ආරව මේවා. ඒක සෝෂල් ඉන්ටරැක්ෂන් අඩු වෙනවා. ඒ වගේ දේවල් මොටිවේෂන් එක ගත්තයින් පස්සේ ඩිවන් ඉමෝෂන් ගත්තයින් පස්සේ දන්න සොමැටික් ගත්තයින් පස්සේ ලොස් ඔෆ් බිග් ලොස් ඔෆ් අපඩයිට් ඒ වගේ ෆීචර්ස් එනවා. කොග්නිටිව් ගත්තයින් පස්සේ අර මෙමරි ඉම්පෑමන්ට් අර වගේ ෆීචර්ස් එනවා. ඒවත් එක්ක වශයෙන් දුව ඉමෝෂන් ගත්තයින් පස්සේ ඇංගර්. ඒකට ගොඩක් ලට ඇංගර් එක බේසන් කෙනෙක් ප්‍රසන්න කරනවා. හරිද? ඒ වගේ දේවල් සොමැටික් සිම්ටම්ස් එක වශයෙන් නම් බොඩි එක කියන්නේ ඒක රිෆ්ලෙක්ට් මොනිටරි බොඩි පේන් බොඩි එක වගේවත් එකත් ප්‍රසන්න වෙන්න පුළුවන් බේසන් ගැන. හරි. එතකොට ඒත් එක්කම අපිට මේක දැනගන්න ඕනේ ડિප්‍රෙෂන් පේෂන්ට් කෙනෙක්ගේ පැතොලොජිකල් මේ පොසිෂන් එක. හරිද? පැතොලොජිකල් පොසිෂන් එකේ ડિප්‍රෙසිව් ෆේස් එක ගැන අවබෝධයක් තියෙනවා. හරිද? ඒතර පැතොලොජිකල් පොස්චර් කියලා කියන්නේ හරිද? මොකද කියන්නේ? පැතොලොජිකල් පොස්චර්. මොකද්ද මේ පැතොලොජිකල් පොස්චර් එක? පැතොලොජිකල් පොස්චර් එකේ තියෙන ප්‍රධාන වශයෙන් එක ලීනින් ෆෝවර්ඩ්. ලීනින් ෆෝවර්ඩ්. දෙවෙනි එක ඩවුන්වර්ඩ් ගේස්. ඩවුන්වර්ඩ් ගේස්. හරිද? ඒ කියන්නේ මොකක්ද වෙන්නේ? සරලවම කිව්වොත් පේෂන්ට් කෙනෙක් ડિප්‍රෙස් වෙලා අවුලෙන් ඉන්නකොට එයා කරන්නේ මොකද? ඉස්සරහට බල බර වෙලා වැලමිට දෙක කකුලේ කලවවල තියාගෙන බිම බලාගෙන ඉන්නවා. සරලයිනේ ඕකනේ වෙන්නේ. ඒතර ලීනින් ෆෝවර්ඩ් ඇන් ඩවුන්වර්ඩ් ගේස් එක තමයි පැතොලොජිකල් පොස්චර් එක. ડિප්‍රෙසිව් ෆේස් එක කියලා කියන්නේ මූණි සෑඩ් එක. දුක හිතන මූණක්. දුක හිතන මූණක් කියලා කියන්නේ වර්ටිකල් ෆරෝස්, ඩවුන්වර්ඩ් මවුත්, ටියර්ෆුල් අයිස්. ඔය දුන නම තියෙනවා. මොකද්ද? ෆේස් එක. හරිද? ડિප්‍රෙසිව් ෆේස් එක. ડિප්‍රෙසිව් ෆේස් එකේ තියෙන එක ටියර්ෆුල් අයිස්. ටියර්ෆුල් අයිස්. දෙක වර්ටිකල් ෆරෝවින්. වර්ටිකල් ෆරෝවින් එක. තුන්වෙනි එක වර්ටිකල් ෆරෝවින් ඔෆ් බ්‍රෝස්. තුන්වෙනි එක ඩවුන්වර්ඩ් මවුත්. මවුත් ඇංගල්. හරිද? ඔයක තමයි සරලවම ෆේස් එක ගත්තම ෆේස් එකේ දෙනවා. උතර පැතොලොජිකල් පොස්චර් එක දැනගන්න ඕනේ. ડિප්‍රෙසිව් ෆේස් එක මොනවද කියලා දැනගන්න. පේෂන්ට් ඇඳේ වාඩි වෙලා ඉන්නවනම් ලීනින් ෆෝවර්ඩ් ඇන් ඩවුන්වර්ඩ් ගේස්. ඒත් එක මූණ බැලුවෙන් පස්සේ
ඕනේ මේ hopelessness එකක් තියෙනවා. ඒත් ඒක tearful eyes, tearful eyes, vertical furrowing of eyebrows and downward mouth angle. ඒක තමයි හරිද? ඊට පස්සේ අපි යන්නේ වැදගත් කැලකට. ඊගාට අපි යන්නේ etiologies වලට. etiologies කියලා කියන්නේ සරලවම මේ depression වලදී තියෙන etiologies ගැන කතා කරන්න තමයි යන්නේ. හරි. ඒක depression වල etiologies ලක්තම depression වල etiologies අපි ප්‍රධාන කාරණා තුනකට බෙදනවා. ඕන මේක ඕනම psychiatric illness එක අපිට කොටස් තුනකට බෙදන්න පුළුවන්. ඒ තමයි පළවෙනි එක predisposition. predisposing. හරිද? predisposing. predisposing කියලා කියන්නේ මොකද්ද? predisposing factors කියලා කියන්නේ මේකට එන්න ලෙඩේ ඇති වෙන්න mental illness එක එන්න risk එකක් තියෙන එක. හරිද? risk එකක් තියෙනවා. risk of development. development risk of development. කියන්නේ mental state එක mental illness එක ඇති වෙන්න risk එකක් තියෙන ඒවා තමයි predisposing factors කියලා කියන්නේ. ඒතකොට මේ predisposing factors වලට උදාහරණ තමයි genetic predisposition එක. කියන්නේ family history එකක් තියෙන නම් අවදානමක් තියෙනවා. දෙවෙනි එක තමයි ප්‍රධාන වශයෙන් child trauma. child trauma. හරිද? childhood trauma. childhood trauma. හරිද? childhood trauma එක ඇතුලේ තියෙනවා අප මොනවාද? childhood trauma ඇතුලේ තියෙනවා parents ලාගේ මරණය. හරිද? parents ලා මැරුණාද? ඊට පස්සේ ගත්තොත් එහෙම separation. හොඳටම දැකලා තියෙනවා separation වුණාන් පස්සේ ඒගොල්ලොන්ගේ ළමයින් ගොඩක් මේ psychiatric illness වල මුහුණ දෙනවා. ඒක තමයි child abuse. හරිද? abuse. දැන් මේ වගේ දේවල් අපිට ගන්න තියාගෙන තමයි personal history එක. personal history එක developmental history එක ආදී childhood significant events තියෙනවද කියලා අහනවානේ. ඒ ආදී childhood trauma, violence, ඊට පස්සේ sexual abuse සරව මේවා ඊට පස්සේ මොනවාද bereavement, තාත්තා ඇති වුණාද, අම්මා තාත්තා separate වුණාද, ඒ වගේ දේවල් ගැන අහන්න ඕනේ. බලන්න. එතකොට හරි. එතකොට අපි etiologies වල පළවෙනි එක කතා කරන්නේ predisposing factors. predisposing factors predisposing factors කියලා කියන්නේ ඒක මේ ඇති වෙන්න ලෙඩේ mental illness එක ඇති වෙන්න තියෙන risk factors. දෙවෙනි එක ඇවිල්ලා predisposing factors precipitating factors. හරිද? precipitating factors. precipitating factors කියලා කියන්නේ මොකද? precipitating factors කියලා කියන්නේ මේ current illness එක හරිද කරන්ට් එපිසෝඩ් එක එන්න බලපාපු සාධකය හරිද කෝස් එක මේකට කෝස් එක හරිද මේක ප්‍රෙසිපිටේට් කරන්න බලපාපු කෝස් එක තමයි ප්‍රෙසිපිටේටින් ෆැක්ටර්ස් කියලා කියන්නේ හරිද ඒතර ප්‍රෙසිපිටේටින් ෆැක්ටර්ස් විදිහට ගොඩක් කියලා දෙනවා වෛරල් ඉන්ෆෙක්ෂන් හරිද වෛරල් ඉන්ෆෙක්ෂන් එකක් වෙන්න පුළුවන් චයිල්ඩ් බර්ත් එකක් වෙන්න පුළුවන් හරිද ඊට පස්සේ ලොස් එකක් වෙන්න පුළුවන් මේ ලොස් එක ඩෙත් එකක් වෙන්න පුළුවන් සෙපරේෂන් එකක් වෙන්න පුළුවන් ඊට පස්සේ රිලේෂන්ෂිප් එකක් බ්‍රේක් ඩවුන් වෙලා ඉන්න පුළුවන් ස්ටේටස් එකක අවුලක් වෙන්න පුළුවන් නේද ෆයිනෑන්ෂියල් ලොස් එකක් වෙන්න පුළුවන් හරිද මොන එකින ඕනම වර්ගයේ ලොස් එකක් වෙන්න පුළුවන් එතකොට වෛරල් ඉන්ෆෙක්ෂන් ඊට පස්සේ අපි ගත්තොත් වෛරල් ඉන්ෆෙක්ෂන් චයිල්ඩ් බර්ත් එකක් නම් එතකොට චයිල්ඩ් බර්ත් එකත් එමසේ මේක පෝස්ට් පාටම් වෙන්නත් පුළුවන් ප්‍රී පාටම් වෙන්නත් පුළුවන් හරිද ඒ දෙකම වෙන්න පුළුවන් ලොස් එකක් ගත්තම ඩෙත් එකක් නිසා ලොස් වෙන්න පුළුවන් සෙපරේෂන් එකක් නිසා ලොස් වෙන්න පුළුවන් රිලේෂන්ෂිප් බ්‍රේක් ඩවුන් එකක් වෙන්න පුළුවන් ස්ටේටස් ප්‍රොබ්ලම් එකක් වෙන්න පුළුවන් ඊට පස්සේ මේ ෆයිනෑන්ෂියල් ලොස් එකක් වෙන්න පුළුවන් ඔය තමයි ප්‍රෙසිපිටේටින් ෆැක්ටර්ස් හරිද එතකොට අපි ඊඩියොලොජිස් වල වර්ග දෙකක් කතා කරා මේ ප්‍රීඩිස්පෝසින් ෆැක්ටර්ස් and ප්‍රෙසිපිටේටින් ෆැක්ටර්ස් ප්‍රීඩිස්පෝසින් ෆැක්ටර්ස් කියලා කියන්නේ මෙන්ටල් ඉල්නස් එකේ ඉන්න රිස්ක් එකක් තියෙන ඒ කියන්නේ තියෙන රිස්ක් එකක් කරද රිස්ක් එකක් තියෙන දේවල් තමයි predisposing factors කියලා. එතකොට genetic predisposition එක නම් mainly family history එකක් තියෙනවද නැද්ද කියන එක. ඊළඟට childhood trauma. childhood trauma කියලා කියන්නේ child abuse වෙලා තියෙනවද? අම්මලා තාත්තලා නැති වෙලා තියෙනවද? ඒගොල්ලෝ separate වෙලා තියෙනවද? ඒ වගේ දේවල්. precipitating factors කියලා කියන්නේ තියෙන illness එක එකපාරට acutely exacerbate වෙන බලපාන සාධක. ඒකට තියෙන viral infection තියෙනවා. child birth එකක් වගේ එකක් නම් ඊට පස්සේ loss එකක් නම් loss එක death එකක් වෙන්න පුළුවන්, bereavement එකක් වෙන්න පුළුවන්, separation එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ රිලේෂන්ෂිප් බ්‍රේක් ඩවුන් එකක් වෙන්න පුළුවන් ෆයිනෑන්ෂියල් ලොස් එකක් වෙන්න පුළුවන් ඒ වගේ දේවල්. ඊට පස්සේ මට දින තුනෙක ඇවිල්ලා මොකද perpetuating perpetuating හරිද perpetuating perpetuating
perpetuating කියලා කියන්නේ maintain the illness. මොකද maintain the illness. හරි. તો maintain the illness කියලා කියන්නේ දිගටම මේ illness එක අපේ තියෙන්න බලපාන සාධක තමයි perpetuating කියලා කියන්නේ. perpetuating වල ප්‍රධාන වශයෙන් තියෙන domestic stress එකයි work and academic stress මොනවද තියෙන්නේ එක domestic stress يعني මේවා දිගටම මේ ලෙඩේ තියෙන්න බලපාන හේතු ඒ වගේම මේක delay වෙන්න හේතු response එක delay වෙන්න හේතු තමයි මේ perpetuating factors කියලා කියන්නේ එතකොට ඒක domestic stress එක හරිද දෙවෙනි එක ගන්න බලමු work place එකේ stress එක තුන්වෙනි එක academic හරි perpetuating කතා කරා predisposition කියලා කියන්නේ illness එක හැදෙන්න risk එකක් තියෙනවා precipitating factors කියලා කියන්නේ illness එක කපාට acutely exacerbate වෙන බලපාන ඒවා perpetuating කියන්නේ illness එක maintain වෙන බලපාන ඒවා predisposing factors වල තියෙන ප්‍රධාන වශයෙන් genetic predisposition එක තමයි childhood trauma එකේ child abuse bereavement loss of events ඒ වගේ දේවල් තියෙන්න පුළුවන් ඊට පස්සේ precipitating factors කියලා කියන්නේ current illness එක අලුතෙන් illness එක accelerate වෙන බලපාපු සාධක. ඒකට viral infection එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ loss එකක් වෙන්න පුළුවන්. child birth එකක් වෙන්න පුළුවන්. loss එක නම් bereavement එකක් වෙන්න පුළුවන්. death එකක් වෙන්න පුළුවන්. separation එකක් වෙන්න පුළුවන්. status එකේ අවුලක් වෙන්න පුළුවන්. මේ වගේ දේවල්. perpetuating factors කියලා කියන්නේ perpetuating කියලා කියන්නේ ඒක maintain කරගන්න අවුල. ඒ කියන්නේ delay, ඒ කියන්නේ recover වෙන එක delay වෙන්න සහ illness එක maintain වෙන්න බලපාන සාධක තමයි perpetuating වෙන්නේ. එකෙදි මේ ඉන්න බලන්නේ ඩොමෙස්ටික් ස්ට්‍රෙස් එක, වර්ක් ප්ලේස් එකේ ස්ට්‍රෙස් එක සහ ඇකඩමික් ස්ට්‍රෙස් එක. එතකොට ඩොමෙස්ටික් ස්ට්‍රෙස් කියන එක ඇවිල්ලා ඩොමෙස්ටික් ගෙදර තියෙන රෙස්පොන්සිබිලිටීස්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අම්මා කෙනෙක් නම් දරුවෝ බලා ගන්න තියෙනවා නම් එයාට ගොඩක් ඩොමෙස්ටික් රෙස්පොන්සිබිලිටි එක වැඩි නම් එතකොටත් ඒගොල්ලන්ට පර්පිජුවේටින් ෆැක්ටර් එකේ වැඩ වැඩ කරන්න බලන. ඊට පස්සේ වයලේෂන්. පිරිමියා ගෑනුක් කෙනට ගහනවා වගේ නම් ගෑනුක් කෙනට එහෙම දෙයක් වෙන්න පුළුවන්. ඊට පස්සේ මැරයිඩල් ප්‍රොබ්ලම්ස්. ඒවලම ප්‍රධාන වශයෙන් තියෙන පර්පිජුවේටින් ෆැක්ටර්ස් වෙනවා. हरी एक हरी इगट अभी कहमद डिप्रेशन पेशेंट किन को मैनेज करें डिप्रेशन पेशेंट किन मैनेज करने के सरल स्केच अभी दागम इत पास अभी एक मेड दूर कथागर कथागल दिन कुमार पेशेंट डिप्रेशन पेशेंट किन मैनेज करने को कथागल दिन दिनों स्केच पगेदा एक अभी प्रधान से मैनेजमेंट अस्तना बेदना पलवीन कदम फिजिकल मैनेजमेंट फिजिकल मैनेजमेंट करना देवनी का साइकोलॉजिकल मैनेज करना साइकोलॉजिकल तुमने का सोशल हमने के क्राइटेरिया तुम्हारा इन लोगों ने फील्ड तुमने तो मैं अभी पेशेंट के निकल मैनेज करने डिप्रेशन पेशेंट के लिए हर एक तो रो फिजिकल अभी का तो तेमा फिजिकली मुनादे पर करने देने बड़े फिजिकली करने देने यार ईसीटी देने का ईट बस से मुनादे ईसीटी देने का सहा पदान वैसे ना दे මෙයට අපිට කරන්න පුළුවන් දේවල් තමයි ෆිසිකලි කියන්නේ මෙඩිකේෂන් නේ මෙඩිකේෂන් ප්ලස් ECT ECT මෙඩිකේෂන් වර්ග ටිකක් තියෙනවා SSRI SNRI ට්‍රයිසයික්ලික් ඇන්ටි ඩිප්‍රෙෂන් TCA නොරඩ්ගිනින් රීඅප්ටේක් ඉන්හිබිටර්ස් හරිද මෙන්න මේ කියන කාණ්ඩ ටික තමයි මෙඩිකේෂන් විදියට දෙන්නේ फिजिकल मैनेजमेंट डीटेल साइकोलॉजिकल ट्रीटमेंट साइकोलॉजिकल ट्रीटमेंट जाते हैं पास साइकोलॉजिकल साइकोलॉजिकल ट्रीटमेंट जाते हैं पास प्रधान तुनकड़ बेदना तुनकड़े हतर बेदना यह प्रधान कॉग्निटिव स्ट्रैटेजी स्ट्रैटेजी अतर स्ट्रैटी कॉग्निटिव स्ट्रैटेजी जीवन बिहेवियर स्ट्रैटेजी बिहेवियर स्ट्रैटेजी तुम्हें कॉग्निटिव बिहेवियर स्ट्रैटेजी
cognitive behavior strategies. அப்புறம் இன்னைக்கு இதெல்லாம் ப்ரிவென்டிவ் ஸ்ட்ராட்டஜி. ப்ரிவென்டிவ் ஸ்ட்ராட்டஜி மூணுமே சொன்ன ஸ்ட்ராட்டஜி ஸ்டிக்கும்னால கொக்னிட்டிவ் ஸ்ட்ராட்டஜி, பிஹேவியர் ஸ்ட்ராட்டஜி, கொக்னிட்டிவ் அண்ட் கொக்னிட்டிவ் அண்ட் பிஹேவியர் ஸ்ட்ராட்டஜி, ப்ரிவென்டிவ் ஸ்ட்ராட்டஜி. அவருக்கு ஏதாவது அப்படி தெரியும். இதோட இத்தனை அபி கத்துனா கொக்னிட்டிவ் ஸ்ட்ராட்டஜியில் கேன டிஸ்ட்ராக்ஷன் டெக்னிக் யூஸ் கான. டிஸ்ட்ராக்ஷன் டெக்னிக் இல்லை கேன சிம்டம் ரிலீவ் கரான் அப்படி பேஷண்ட் ஈ பேஷண்ட் மேவிலாவே நிஸ்ட்ரெஸ்ஸுக்கு நயங்கரனுக்கு ஏதாவது மாதிரி டிஸ்ட்ராக்ஷன் டெக்னிக்கில் அப்போ ஈ கொக்னிட்டிவ் ஃபங்க்ஷன் இது வேறு கொக்னிட்டிவ் ஸ்ட்ராட்டஜிக்கு இது யூஸ் கரான். அடுத்து இட் இஸ் கேன் பிஹேவியர் ஸ்ட்ராட்டஜி எத்தனை பஸ் இது இருக்கிறாங்க பேஷண்ட்டில் இஷ்டம் ஆக்டிவிட்டீஸ் பேஷண்ட்டுக்கு மூன்று கரான். அடுத்து பேஷண்ட்டுக்கு ஆக்டிவிட்டீஸ் மூன்று கரானுக்கு வைக்கணும். ஏன் மூன்று கராது பேஷண்ட்டை கேன்னு பேஷண்ட்டை ப்ரெஷராக கெச்ச மீ ஈவெண்ட்ஸ் ஏக்கினா தவசத்துள்ள அப்படி இதுனா வேலை அவங்க பயம் பய பயம் பய மேற்கிறாங்க உட்காந்துக்கிறாங்க ஏ பயத்துல ஏக்கிறப்போ ஆக்டிவிட்டீஸ் ஏதானோ ஏ ஆக்டிவிட்டீஸ்லேயும் நீட ப்ரெஷராக லபுனது நேரத்து இட்ஸ் ஏ கிறப்போ ஆக்டிவிட்டியாக மாஸ்டர் இது நேரத்து மாஸ்டர் இது நேரத்துக்கு கொஞ்சம் கொச்சிட்ட குவாலிட்டிக்கையும் ஏதாக்கி வேலையை கராது குவாலிட்டியாக சார் மாஸ்டர் அதாவது இதோட கொக்னேட்டிவ் கீழே அப்படி பிரதான விஷயம் தீரா உட்காந்து தேக்க குவாலிட்டி அதாவது குவாலிட்டி ஒர்க்கு அதாவது குவாலிட்டி ஒர்க்கு கேட்குறீங்கன்னா மாஸ்டர் எல்லாருது மாஸ்டரி அதாவது இட்வாஸ் அனைத்து கதமாய் வந்து குவாலிட்டி கேன் மாஸ்டரி இது வளரணுன்னு இட்வாஸ் ஏக கொச்சர மேபி ப்ளஷாக கேட்குறது கத்தாது கேட்கு சாத்துட சாத்துட அதாவது ப்ளஷாக போகும்போது கேள்வி அது மா கரண்டு அதாவது ஏகையாட தின்னோடனே கொக்னிட்டிவ் ஸ்ட்ராட்டஜி கேது சாரி கொக்னிட்டிவ் ஸ்ட்ராட்டஜி சாரி பிஹேவியர் ஸ்ட்ராட்டஜி கேது இத்தனைனா சம்மா என்ன இத்தனை நீங்கள் எந்தோனே கொக்னேட்டிவ் ஸ்ட்ராட்டஜி கேமே கொக்னேட்டிவ் ஸ்ட்ராட்டஜி தெரியும் கதா டிஸ்ட்ராக்டபிள் டெக்னிக் மே திகமெண்ணி மாஸ்டரிக்காய் மேக்காய் திகமெண்ணி பிஹேவியர் அல்ல ஹரி ஹரி இது ஃபஸ்ட்டு மே அப்படி ரெண்டு ஒன்று எங்கேயா ஹரி குவாலிட்டி ஆஃப் ஒர்க் அண்ட் ப்ரெஷர் இது வச்சு அப்படி ஷெடியூலிங் ஆக்டிவிட்டீஸ் ஆக்டிவிட்டீஸ் ஷெடியூல் கராங்க ஷெடியூல் கரணும் வகையில் என்ன எங்கள் அப்படி மேக்காய் ஆகுது தவசை ஓம கரைக்கணும் சமாரக்கில் ஆகுதுன்னு முகத்து விட நெத்துவ இந்த காலம் ஏ விட நெத்து நெத்துவ இந்த காலம் வந்துட்டு யார்ட்ட அப்படி கேலி தால ஷெடியூல் கரணும் எங்கள் எங்கள் ஆக்டிவிட்டி ஷெடியூல் கரணும் அனைத்து விதமாக கிரேடட் டாஸ்க் டாஸ்க் கிரேட் கரணும் அசைன்மெண்ட் ஆக்கிட்டு கடன் ஏ கடனைக்கும் கரண் அப்படி வலாபுரத்துதமாக சமாரக் பேசினா லிப்பிச்சன்னு அப்படி கொண்டு ஃபங்க்ஷனிங் ஆஃப் டெய்லி யூனிட் சேன் இம்பாக்ட் ஆக்கணும் ஆகல இதோட ஃபங்க்ஷன்ஸ் ஆஃப் டெய்லியும் ஹரியிட கரண் எதுவும் போகுது கரண் விட க்ளீன் கரகண்ண தேவையில்லையோ கரண் இதோட அப்படி கரண்டோம் ஸ்டெப் பை ஸ்டெப் யார்ட் ஆக்டிவிட்டிக்கு கரண்ட புள்ளுவாங்க அப்படி ஆகாது இந்த உதாரணக்கு கத்துத்தையும் ஒக்கரி இதில் தீன ஆக்ஷன் அப்படி நீங்கள் தத்மதினக்கு இல்லை தத்மதினக்கு கத்தி சொல்லாம தத் புருசுவ கண்ணுக இட் வாசி தத் புருசுவ கண்ணு தத் பேத்து கண்ணு இட் வாசி தத் புருசுவ முதல ஹோதான்னு இஸ்டல் இட் வாசி நீங்கள் தான் ஸ்டெப் பை ஸ்டெப் நீங்கள் கண்ணி அப்படி சாமானிய சிமால்டேனியஸ்லி ஒக்கோட்டி எக்கட்ட உணாட ஏக மீ ஒக்க எக்கட்ட உணாட இக்க ஸ்டெப் பை ஸ்டெப் தான் ஹெமதே மேன் இதோட ஸ்டெப் பை ஸ்டெப் கடலையாட கரண்டே தெரியல இதெல்லாம் கிரேடட் டாஸ்க் அசைன்மெண்ட்டாரு ஏக்க கரண்ட் போவாங்க ஏ திகமதி என்ன பிஹேவியரல் தெரப்பிக்கு அப்புறம் கொக்னேட்டிவ் தெரப்பிக்கு இல்லைங்க சரளமாக டிஸ்ட்ராக்ஷன் டெக்னிக் ஏகேன்னு யாவோ யாகி இல்னஸ்ஸுக்கு அதி வேணும் டிப்ரெஷனுக்கு அதி வேணும் வாழ்வா சாதிக்கிங்க அங்கெல்லாம் யார்கிட்ட சிம்டம் ரிலீவ் ஆகுதுனா பிஹேவியரல் தெரப்பிக்கு என்ன தென் யாகி பிஹேவியர் வினஸ்லாண்டு தீர்ந்து கற்றுக்க தொழிலாகி ஃபங்க்ஷன்ஸ் ஆஃப் டெய்லி டிஃபெக்ட் அது என்ன போடுவாங்க ஆக்யூபேஷனுக்கு டிஃபெக்ட் அது என்ன போடுவாங்க அதோட எத்தனையும் ஏன் வாங்கிக்கிறாங்க அப்போ டிக்க டிக்க யாகி பிஹேவியர் வினஸ்கரணும் மூலிம மோனிட்டர் கரண்டிக்கணும் இட் வாஸ் யார்ட்ட ஏ ஆக்டிவிட்டீஸ்க்கு ஆகி ப்ரெஷர் சா யாகி மாஸ்டர் கொத்திர குவாலிட்டிக்கு வெடி கராது கீழே வரண்டிக்கணும் இட் வாஸ் ஷெடியூல் கரணும் ஆக்டிவிட்டீஸ் இட் வாஸ் டாஸ்க் அசைன்மெண்ட் ரிலேட்டட் டாஸ்க் அசைன்மெண்ட் எப்படினா எங்கே கரணும் இட் வாஸ் கொக்னிட்டிவ் பிஹேவியர் தெரப்பி கொக்னிட்டிவ் பிஹேவியர் தெரப்பி கேதி கரண்ணி அப்படி இல்லாமல் ஆட்டோமேட்டிக் நெகட்டிவ் தாட்ஸ் முனாது கீழே யாட்ட பலண்டிக்கணும் யாகி ஐடென்டிஃபை கரகாண்டிக்கணும் யாட்டினா ஆட்டோமேட்டிக் நெகட்டிவ் தாட்ஸ் அப்படி நெகட்டிவ் தாட்ஸ் முனாது கீழே கத்தாக்கிறான் நெகட்டிவ் தாட்ஸ் சொல்லி கொடாக்கினாடினி பேசண்ட்டை ஃபியூச்சர் கேனா ஏன் யாகி சரௌண்டிங் வேர்ல்டிங் கட்டிங்னு தான் நெகட்டிவ் தாட்ஸ் என்ன ஏவோ இசெல்லாம் ஏட்ட ஐடென்டிஃபை கரகாண்டிக்கணும் இட பஸ் ஏவ சம்பந்தம் பிரச்சனை கரண்டிக்கணும் மேவ என்ன ஐ ஐ மேம தேவன் மட்டும் உள்ளுவட்டை என்ன மிக தின்ன மொக்கரி பதனமாக தீனாது கவுரது அப்படி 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 அநாகத்தைக்கு அப்பிட ஏமேக்காக நத்தான் நீ பேசண்ட்டு ஐ அநாகத்தைக்கு ஒயா மேம ஹித்தன் ஒட அநாகத்தையாக எனக்கு கடாகட்டி பால மட்டுமே ஹித்தன்னே ஆய் நெகட்டிவ் தோட்டாக்கு என்ன ஆய் இட் வாஸ் ஏம எத்தனை வேணும் அது இட் வாஸ் அப்படி கட்டிக்க வினாஸ்கரணும் அதாவது இட் வாஸ் பிஹேவியரல் எக்ஸ்பெரிமெண்ட் ஆகலாம் வினாஸ்கரணும் இட் வாஸ் ப்ரிவென்டிவ் ஸ்ட்ராட்டஜிஸ் ப்ரிவென்டிவ் ஸ்ட்ராட்டஜிஸ் அப்படிங்கிறன்னு அப்படி
එයාට අර සිම්ට එයාගේ එක්සෙසිබිලිටි එක නේද අපේටි ප්‍රෙසිපිටේටින් ෆැක්ටර්ස් නතර කරන එක. ඒ වගේම එයාගේ පෙබ්ජුවිටි ෆැක්ටර්ස් අඩු කරලා එයාගේ මේන්ටේන් වෙන එක, ඉල්නස් එක මේන්ටේන් වෙන එක සහ ප්‍රෙසිපිටේටින් වෙන එක පුළුවන් තරම් අවම කිරීම තමයි එතන කරන්නේ. හරි. ඊට පස්සේ තුන්වෙනි ඔප්ෂන් එක තමයි අපි කතා කරා සෝෂල්. සෝෂල්. මේ සෝෂල් ට්‍රීට්මන්ට් වලදී අපි කරන්න ඕනේ ෆිසිකල් එක්සර්සයිසස් දෙන්න ඕනේ. ඊට පස්සේ යගේ ඩේලි ලිවිං ඇක්ටිවිටීස් එයා ටික ටික මෙයා කරන්න ඕනේ. ඊට පස්සේ යාර මේ ඩේ ටු ඩේ ඇක්ටිවිටීස් රූටින් වර්ක්ස් ඊට ටික ටික සෝෂලයිස් වෙන හැවයිම එයාට අරන් දෙන්න ඕනේ. ඒක තමයි සෝෂල් ට්‍රීට්මන්ට් එකෙදී අපි කරන්නේ. ওই ටික තමයි අපිට විෂාදීය කියන කැලලයටදී කතා කරන්න තියෙන්නේ මේන්ලිම. කොහොමද අපි ඩයග්නෝස් කරන්නේ? ඩයග්නෝසිස් එකෙදී ක්ලිනිකල් ඩයග්නෝසිස් එක කියනවා, සිවිරිටි එක කියනවා. ඊට පස්සේ ඒක මොනවාද සයිකොටික් ෆීචර්ස් එක්ක ඇසෝසියේට් වෙනවද නැද්ද කියලා කියනවා. ඊට පස්සේ අපි ICD-10 ක්‍රයිටීරියා ගැන කතා කරා. ඒකේ මයිල්ඩ්ද, මොඩරේට්ද, සිවියද කියලා ડિප්‍රෙෂන් එක බෙදන්න කොහොමද කියලා කතා කරා. ඊට පස්සේ සයිකොටික් ෆීචර්ස් මොනවද එන්නේ කියලා කතා කරා. සයිකොටික් ෆීචර්ස් වර්ග දෙකක් ගැන අපි කතා කරා, ඩිලූෂන්ස් ඇන් ඇලුසිනේෂන් ගැන. ඊට පස්සේ මූඩ් එක, මූඩ් ඩිසෝඩර් කියලා කියද්දී අපි පැතොලොජිකල් මූඩ් එකක් කියන්නේ මොකද්ද? ඒ කියන්නේ මූඩ් එකක් ලෝ වෙන්න පුළුවන් නෝමල් කන්ඩිෂන් උත් තියෙනවා. එහෙනම් ඒක පැතොලොජිකල් කන්ඩිෂන් නෑ. පැත්තට යද්දී අපි එකට දාන ක්‍රයිටීරියා එක තමයි ඉන්ටෙන්සිටි එක, පර්සිස්ටන්සි එක සහ ඩිස්ෆන්ක්ෂනල් කියලා අපි බෙදලා ඒක දානවා. ඊට පස්සේ අපි ડિප්‍රෙෂන් වල සිම්ප්ටම්ස් ගැන කතා කරා. කොග්නිටිව් සිම්ප්ටම්ස්, ඉමෝෂනල් සිම්ප්ටම්ස්, ඊට පස්සේ බිහේවියරල් සිම්ප්ටම්ස්, මොටිවේෂනල් සිම්ප්ටම්ස් ඇන් සොමැටික් සිම්ප්ටම්ස් කියලා. ඊට පස්සේ patient කෙනෙක් පසන් වෙනකොට එයා කොහොමද යාගේ pathological posture සහ depressive phase එක මොනවා වගේද කියලා අපි කතා කරා. ඊට පස්සේ etiology යටතේ අපි predisposing factors, precipitating factors and perpetuating factors ගැන කතා කරා. ඊට පස්සේ management එක ගැන, physical management, psychological management and social management ගැන කතා කරා.